ජාතික ජනබල වේගයේ කුරුණෑගල දිස්ත්‍රික් තරුණ රැළිය කුරුණෑගලදී පැවැත්තුණා. ඒ පක්ෂයේ නායක අනුර කුමාර දිසානායක මහතාගේ ප්‍රධානත්වයෙන් තවදුරටත් ආණ්ඩුවෙන් විපක්ෂ නායකට ඔටුන්න මාරු වෙච්ච කාලේ ඉවර වෙලා තියෙනවා. ඒගොල්ලෝ විශාලතම මානසික පීඩාවකට ලක් වෙලා තිබෙනවා. ඇත්තට සජිත් ප්‍රේමදාසගේ මම හොඳ මිතුරෙක් නම් වෛද්‍යවරයෙක් ගාවට යන්න කියනවා. සහතිකයි. ඕගොල්ලන්ට ඒවා බල බල ඉන්නකොට හිතෙන්නේ නැද්ද නිකන් ගම්මල හිතෙනව නේද? මේ යකාට බෙහෙත් ටිකක්වත් අරන් දුන්නොත් හොඳයි කියලා හිතෙන්නේ නැද්ද? මානසික ආතතිය. ඒගොල්ලෝ හිතුවේ මොකද්ද? රාජපක්ෂ රනිල් ආණ්ඩුවේ වැටෙනකොටම ඔටුන්න ඔටෝ. දැන් මොකද වෙලා තියෙන්නේ? හිතපු නැති දෙයක් වෙලා. මානසික ආතතිය හැමදෙනාටම බලන් දෙකොල්ලන්ගේ. වේදිකාව දිහා බලන්න. කතා කරන විදිහ බලන්න. දේශය බලන්න. ඔක්කොම කැපිලා තියෙනවා. නැත්තම් නේද? අර ඉස්කෝලේ ළමයිට කියලා ඕවා කියයිද? අද මොකද වෙලා තියෙන්නේ? ආණ්ඩුවටත් වඩා වැඩියෙන් විපක්ෂ නායකවරයා විහිළුකාරී බවට පත් වෙලා. එයා දින පහක් කිව්වා විවාදෙට දෙන්න කියලා. මම එක දිනයක් කැරිය 6 වෙනිදා හා කියලා. දැන් මොකද කරන්න ඕන? දැන් තියන්න ඕන. දැන් වෙන මොනවද කියලා? දෙඩක් කියලාම හිතෙන්නේ නැදී.